හරි අයිබෝ ළමයි එතකොට අපි අද කතා කරන්න යන්නේ ගිය අවුරුද්දේ يعني මේ අවුරුද්දේ පුෂ්පදාන බාලිකා විද්‍යාලයේ මහනුවර ෆස්ට් ටර්ම් ටෙස්ට් පේපර් එක 12 එකේ ග්‍රේඩ් 12 වල ෆස්ට් ටර්ම් ටෙස්ට් පේපර් එක එතකොට මේක 2024 2025 ළමයිට ගොඩක් ප්‍රයෝජනවත් ඒක නිසා මේක බලන්න ප්‍රශ්න 25ක් තියෙනවා මම මේ ප්‍රශ්න 25 ගන්න සරල පොයින්ට්ස් ටික ඉක්මනට ඩිස්කස් කරනවා මොකද මේ වගේ සීරීස් එකක් අපි යන නිසා මේක බලන්න බල්ලා තමන්ගේ අඩුපාඩු තියෙනවා නම් මොකද්ද කියලා බලන්න පේපර් එක නැති ළමයි යට කමෙන්ට් එකේ පේපර් එක දාලා තියෙනවා ඒ පේපර් එක අරගෙන ඔයගොල්ලෝ කරන්න පුළුවන් හරි ඕකේ ෆයිඩේ එක මූලද්‍රව්‍ය වල පරමාණුක ක්‍රමාංකය පිළිබඳව මුලින්ම අදහසක් ඉදිරිපත් කළේ අපිට උත්තර දීලා තියෙනවා තොම්සන් චැඩ්වික් මිලිගන් මොස්ලි රදර්ෆර්ඩ් ඒතර අපි දන්න විදිහට පරමාණුක ක්‍රමාංකයේ සම්බන්ධව පරමාණු ක්‍රමාංකයේ සොයාගත්තේ අවිල කවුරුන් විසින්ද මොස්ලි විසින් එහෙනම් උත්තරේ අංක 4 වෙන්න ඕනේ. ඒතර තොම්සන් නැවිල සොයා ගැනීමක් විදිහට උනේ අවිල ඉලෙක්ට්‍රෝනේ හොයාගත්තා, ලම්පුඩිම ආකෘතිය හොයාගත්තා, ඉලෙක්ට්‍රෝනේ ඊ බෙදීමේ මගේ හොයාගත්තා. ඊට පස්සේ ඇස්ටන් එක එකතු වෙලා එයා අවිලා සමස්ථානික හොයාගත්තා, ස්කන්ධ ભેද මාර්ගයේ ඇසුරේ. ඒතර ඒ වගේම තමයි තොම්සන් දායක වුනේ. ඊළඟට චැඩ්වික් ගත්තොත් චැඩ්වික් ප්‍රධාන වශයෙන් දායක වුනේ නියුට්‍රෝනේ සොයා ගැනීම සම්බන්ධව. රොබර්ට් මිලිකන් හම්බුණා රොබර්ට් මිලිකන් දායක වුණේ ඉලෙක්ට්‍රෝනේ ආරෝපණය සොයා ගැනීම සම්බන්ධව ඊළඟට රදර්ෆර්ඩ් ගත්තොත් රදර්ෆර්ඩ් ආපහු අපිට ගොඩාක් දේවල් වලට වැදගත් වෙනවා ප්‍රෝටෝනය සොයාගත්තේ රදර්ෆර්ඩ් ඒ වගේම තමයි පළමු න්‍යෂ්ටික ආකෘතිය ඒ කියන්නේ අපි කතා කරපු ග්‍රහ ආකෘතිය සොයාගත්තේ රදර්ෆර්ඩ් විසින් ඊට පස්සේ ඇල්ෆා බීටා ගැමා කියන කිරණ හොයාගත්තේ රදර්ෆර්ඩ් විසින් ඒතකොට රදර්ෆර්ඩ් වැදගත් වෙන්නේ ඒකට ඒ නිසා මේකේ උත්තරය මොස්ලි හරි ඊට පස්සේ දෙක ඉහළම දෙවනායනීකරණ ශක්තිය ඇත්තේ මින් කුමකටද? ඒතර වල දීලා තියෙන දත්ත කීපයක් තියෙනවා. වල දීලා තියෙනවා සෝඩියම්, ඊළඟට මැග්නීසියම්, ඊළඟට කැල්සියම්, ඊට පස්සේ පොටෑසියම් සහ අවසානයේ රුබීඩියම්. ඔන්න ඔය සෙට් එක දීලා තියෙනවා. ඒතර වගේ අහන්නේ මොකක්ද? මෙන්න මේ කියන මූලද්‍රව්‍ය වලින් දෙවනායනීකරණය වැඩි වෙන්නේ කාගේද? හරි නම. ඒතර අපි දන්න දේ තමයි අයනීකරණ ශක්තිය සම්බන්ධව අපි දන්න දේ තමයි මෙන්න මේ පරිපල විදිය තමයි අයනීකරණ ශක්තිය වැඩි වෙන්නේ. එතකොට මේ වැඩි වෙන්නේ මතක තියාගන්න පළවෙනි එකේ බෝල 2යි දෙවෙනි එකේ බෝල 3යි තුන්වෙනි එකේ බෝල 3යි. එතකොට මේ වැඩි වෙන්නේ ප්‍රථම අයනීකරණ ශක්තිය. එතකොට ප්‍රථම අයනීකරණ ශක්තිය මෙහෙම වැඩි වෙනවා නම් එතකොට අපි ගත්තොත් සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරීන්, ආගන්. හැබැයි අපෙන් අහන්නේ මොන අයනීකරණයද? ප්‍රථම අයනීකරණය නෙවෙයි දෙවන අයනීකරණය. තොර දෙවනායනීකරණයේදී මොකද්ද වෙන්නේ මේ එකක් උඩට යනවා එතකොට දැන් ඇවිල්ලා මොකද්ද වෙන්නේ දෙවනායනීකරණයෙන් දුතින් මේ සෝඩියම් මෙතෙන්ට යනවා මැග්නීසියම් වෙනවා පල්ලෙහාට ඊට පස්සේ ඇලුමිනියම් යනවා කොතෙන්ටද මෙතෙන්ට ඊට පස්සේ ෆොස්ෆරස් මෙතන සිලිකන් මෙතන සල්ෆර් මෙතන ක්ලෝරීන් මෙතන ආගන් මෙන්න මෙතෙන්ට යනවා අප උඩම තැන්ට යනවා කවුද පොටෑසියම් එතකොට තමයි දැන් මෙතන මොකද්ද වෙන සිද්ධාන්තය මෙතන වෙන සිද්ධාන්තය තමයි මෙන්න මේකේ අපි දැනගන්න ඕනේ වැඩිම වෙන්නේ මොකද්ද අහන්නේ දෙවනායනීකරණ ශක්තිය උපරිම බලන්න එතකොට මේ පළවෙනි අයනීකරණ ශක්තිය දෙවනායනීකරණ ශක්තිය සෝඩියම් උඩට ආවා හැමකම උඩට එනවා එක ස්ටෙප් එක ගාන උඩට එනවා එතකොට වැඩිම දෙවනායනීකරණ ශක්තිය තියෙන මූලද්‍රව්‍ය ඇහුවොතින් ඕගලන්ගේ මොන කාණ්ඩයේ මූලද්‍රව්‍යද පළවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය. ඒතර පළවෙනි කාණ්ඩයේ කවුද? දැන් මෙතන ඉන්න අයගෙන් පළවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය තියෙනවා සෝඩියම් ඉන්නවා. ඊපස්සේ මැග්නීසියම් දෙවෙනි කාණ්ඩයේ ඉසාවයව අයින් කරා. කැල්සියම් දෙවෙනි කාණ්ඩයේ, පොටෑසියම් ඉන්නවා පළවෙනි කාණ්ඩයේ, ආපහු ඉන්නවා රුබීඩියම් පළවෙනි කාණ්ඩයේ. එතකොට මේ ආවර්තයක් දිගේ කොහොමද දෙවනායනීකරණ ශක්තිය වෙනස් වෙන්නේ? කාණ්ඩයක් දිගේ කොහොමද දෙවනායනීකරණ ශක්තිය වෙනස් වෙන්නේ අපි දන්නවා කාණ්ඩයක් දිගේ පල්ලෙහාට යනකොට දෙවනායනීකරණ ශක්තිය මොකද්ද වෙන්නේ ඕනම අයනීකරණ ශක්තියක් මොකද්ද වෙන්නේ අඩු වෙනවා එතකොට වැඩිම දෙවනායනීකරණ ශක්තිය තියෙන මූලද්‍රව්‍ය තමයි කවුද ලිතියම් ඊට පස්සේ ඇවිල්ලා සෝඩියම් ඊට පස්සේ පොටෑසියම් ඊට පස්සේ රුබීඩියම් ඊට පස්සේ සීසියම් එහෙනම් ළමයි මේකේ තියෙන විදිහට ඇවිල්ලා උත්තරේ කවුද එහෙනම් අපේ සෝඩියම් උත්තරය අංක 1 හරි ඊළඟට අංක 3 පෞලි බහිෂ්කාර මූලධර්මයේ අනුව වඩාත්ම නිවර්දි වන්නේ හරි. එතකොට මොකද්ද පෞලි බහිෂ්කාර කිව්වේ අපිට වැදගත් වෙන ඉලෙක්ට්‍රෝන වින්‍යාසයක් ගොඩනගනකොට අපිට වැදගත් වෙන ප්‍රධාන තියෙනවා මූලධර්ම තුනක්. මොකද්ද මේ මූලධර්ම තුන ඔයගොල්ලෝ දන්නවා. පළවෙනි එක තමයි අවුෆ්බාව මූලධර්මය. අවුෆ්බාව මූලධර්මයේ වැදගත් වෙන්නේ එක උපශක්තිමත්කටමකට පිරීලා ඊළඟට පිරෙන්නේ කවුද කියන එක තීරණය කරන්න තමයි ඒක වැදගත් වෙන්නේ. දැන් 1s ට පිරීලා ඊළඟට කවුද පිරෙන්නේ? 2s ට
ඊළඟට කාටද පිරේ අන්න ඒක තීරණය කරන්න අවුබෝව මූල ධර්මයේ වැදගත් දෙවෙනි එක හුන්ස් නීතිය හුන්ස් නීතියේදී කතා කරන්නේ සමාන ශක්තියෙන් යුත් උපශක්ති මට්ටමක කොහොමද ඉලෙක්ට්‍රෝන පිරේ දැන් අපි හිතමුකෝ 2p කියලා එතකොට 2p වලට අපි දන්න විදිහට ඉලෙක්ට්‍රෝන පිරෙන්නේ මුලින්ම කාක්ෂිකයකට එක ගන්න පිරිලා තමයි ඊළඟට අනිත් පැත්තට භ්‍රමණය වන ඉලෙක්ට්‍රෝන සෙට් එක පිරෙන්නේ මේ හුන්ස් නීතිය පෞලි බහිෂ්කාර නීතියේදී කතා කරන්නේ කාක්ෂිකයකට පිරෙන්න පුළුවන් උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව ගැන. ඒතර කාක්ෂිකයකට අපි දන්නවා උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව කීයක් පිරෙන්න පුළුවන්ද? දෙකක් පිරෙන්න පුළුවන්. ඒතර එයා කියනවා මේ ඉලෙක්ට්‍රෝනය ගැන යම් නිශ්චිත අදහසක් ඉදිරිපත් කරන පෞලි බහිෂ්කාර. එයා කියනවා එකම ක්වොන්ටම් අංකයේ තියෙනවිලා ඉලෙක්ට්‍රෝන දෙකක් පවතින බෑ. හරියට ළමයි අපි දන්නවා ඉලෙක්ට්‍රෝන ගත්තොතින් මේ ඉලෙක්ට්‍රෝනයේ ධන භාගයේ විදියට ලකුණු කරොතින් මේ ඉලෙක්ට්‍රෝනයේ ලකුණු කරන්නේ ඍණ භාගයේ විදියට. එතකොට එකිනෙකට වෙනස් ක්වොන්ටම් අංක තියෙන. එහෙනම් මෙතන තියෙන උත්තර වලින් අපි බලමු පළවෙනි එකේ අපිට දීලා තියෙන්නේ සමාන ශක්තිය ඇති කාක්ෂික වලට ශක්තිය අවම වන්නේ සමාන භ්‍රමණයකින් යුත් ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව උපරිම වන විටය. සමාන භ්‍රමණයකින් යුත් උපරිම සංඛ්‍යාව මේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව උපරිම වෙනවයි කියලා ඉදිරිපත් කරේ හුන්ස් හුන්ස් නීතියේ. සමාන පැත්තට පිරුණොතින් එතෙන්දි තමයි ශක්තිය ඇවිල්ලා මොකක් වෙන්නේද අදාළ එක වෙන්නේ. તો ශක්තිය අවම වන්නේ. ඊට පස්සේ අංක 2 යම් පරමාණුවක ඇති ඉලෙක්ට්‍රෝන දෙකකට එකම ක්වොන්ටම් අංක කුලකයක් පැවතිය ඇවිල්ලා මොකද්ද නොහැක අන්න ඒක ඉදිරිපත් කරේ කවුරුන් විසින්ද? ඒක මතක තියාගන්න ඒක ඉදිරිපත් කළේ පෞලි බහිෂ්කාර විසින්. ඒසහ උත්තරය අංක කීය වෙන්න ඕනද? 2 වෙන්න ඕන. හරි. ඊළඟට මම යනවා 4 වෙනි ප්‍රශ්නයට. ළමයි මෙන්න මේක අනිවාර්ය ඔයගලගේ ඔය ටර්ම් ටෙස්ට් පේපර් ප්‍රශ්නයක්. මෙන්න මේ සීරීස් එක මතක තියාගන්න හැමතිස්සෙම. අයනික අරය ඔයගලගෙන් හැමදාම අපි අහනවා. එතකොට ළමයි මෙන්න මේ සීරීස් එක හැමතිස්සෙම මතක තියාගන්න. මොකද සීරීස් එක පටන් ගන්න ඔයගාට ඇලුමිනියම් 3+. ඊළඟට මැග්නීසියම් 2+. ඊළඟට සෝඩියම් +. ඊළඟට නියෝන්. ඊළඟට අවිනොන්න ඇනායන සෙට් එක එනවා. කවුද ඇනායන? F-. ඊට පස්සේ O2-. ඊට පස්සේ N3-. ඒතර මොකද්ද වෙන්නේ මේක මතක තියාගන්න මේ සීරීස් එක මොකද්ද වෙන්නේ? මෙන්න මේ රටාව. දැන් මේකෙම තව පල්ලෙහා ඉන්න මූල ඇටම සෙට් එක තමයි කැල්සියම් 2+. මෙයාට පොටෑසියම් +. මෙයාට ආගන්. මෙයාට Cl-. මෙයාට S2-. මෙයාට P3-. ඒතර මතක තියෙන්න ඕන දේ තමයි ළමයි මේ ඇනායන සෙට් එකේ ඕගන්ට හම්බෙන හැමදෙස්සම ඇනායන සෙට් එකේ array විචලනය. ඇනායන සහ කැටායන වල අයනික array විචලනය. ඒතර අයනික array විචලනයේදී ඔයගොල්ලෝ දන්නවා මේ හැමෝගෙම මේ හැමෝටම තියෙන්නේ නියෝන් ගිවින්නර්ස්. ඉලෙක්ට්‍රෝන සමානයි. ඒතර මෙතන හැමෝටම තියෙන්නේ ආගන් ගිවින්නර්සය. ඉලෙක්ට්‍රෝන සමානයි. එතකොට තමයි දැන් අපි දන්නවා array තීරණය කරන්න ගියොතින් array තීරණය කරන්න ප්‍රධාන වශයෙන් අපි බලපාන ශක්ති මට්ටම. එතකොට මේ ඕගන් තේරෙනවා මේ හැමෝගෙම ශක්ති මට්ටම සමානයි. මොකද නියෝන් මෙතන ආගම. මෙයාට තියෙන දෙවෙනි ශක්ති මට්ටම, මෙයාට තියෙන තුන්වෙනි ශක්ති මට්ටම. එතකොට ශක්ති මට්ටමෙන් මේක ඩිසයිඩ් කරන්න බෑ. ඊළඟට අපි දන්න දෙවෙනි කාරණාව තමයි array තීරණය කරන්න පුළුවන් අපිට මොකෙන්ද? සපල න්‍යෂ්ටික ආරෝපණය. සපල න්‍යෂ්ටික ආරෝපණය ගත්තොතින් අපි දන්නවා සපල න්‍යෂ්ටික ආරෝපණය ලදාපවතිනවා න්‍යෂ්ටික ආරෝපණය ඍණ නිවාරක ආචාර. න්‍යෂ්ටික ආරෝපණයයි නිවාරක ආචරණයයි මත. එතකොට දැන් අපි බලන්න ඕනේ මේ දෙන්නගේ මොකද්ද ඔය දෙකට වෙන්නේ? නිවාරක ආචරණය මේගොල්ලන්ගේ ආසන්න වශයෙන් සමානයි. මොකද ඉලෙක්ට්‍රෝන දෙකම සමාන නිසා. මෙයාගේ ඉලෙක්ට්‍රෝන හැමදෙස්සෙම 10යි. මෙතන ඉලෙක්ට්‍රෝන හැමදෙස්සෙම 18යි. ඒ නිසා නිවාරක ආචරණය සමානයි. එහෙනම් සපල න්‍යෂ්ටික ආරෝපණය සම්පූර්ණම රදාපවතින්නේ කවුරු මතද? න්‍යෂ්ටික ආරෝපණය මත. එතකොට දැන් අපි දන්නවා මෙයාගේ 13යි. එන්නෙන් න්‍යාගේ ඇවිල්ලා කීයද වෙන්නේ? 7යි. එතකොට මැද තියෙන ආරෝපණය මෙතෙන්ට යනකොට අඩුයි. මැද ආරෝපණය අඩු වෙනකොට මොකද ළමයි වෙන්නේ? මැද ආරෝපණය අඩු වෙනකොට දැන් ආරෝපණය මැද වැඩි නම් ප්‍රෝටෝන සංඛ්‍යාව වැඩි නම් හොඳට ඉලෙක්ට්‍රෝන ටික තමන් ගාවට ලං කරගෙන තියාගන්න. එතකොට අරය අඩු වෙනවා. නමුත් ආරෝපණය අඩු වෙන අරය මොකක් වෙනවද? ඈත් වෙනවා. එහෙනම් මේ දිශාවට මොකද්ද වෙන්නේ? අයනික අරය මොනවා වෙනවද ළමයි? වැඩි වෙනවා. ඒ වගේම තමයි තර්කෙත් මෙතන මේ දිශාවට අයනික අරය මොකද්ද වෙන්නේ? වැඩි වෙනවා. එහෙනම් ළමයි මේකේ තියෙන විදියට උත්තරය අංක මැග්නීසියම් 2+ අඩුම, ඊට පස්සේ සෝඩියම් +, F-, O2-, N3-, උත්තරය අංක 3. හරි. ඊළඟ එක අපෙන් අහනවා 5. HCN අණුවේ කාබන් පරමාණුවේ HCN කියලා අණුවක් දෙනවා. ඒ HCN අණුවේ කාබන් පරමාණුවේ මුහුම්කරණය අපෙන් අහනවා. ඒතර අපි දන්න දේ මොකක්ද ළමයි? දැන් අපි HCN අණුව ඇද ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒතර අපි දන්නවා කාබන් විද්‍යුත් දාන පරමාණුව මැදට දැම්මා. කාබන් මැද. ඊට පස්සේ දෙපැත්තෙන් එහෙනම් සම්බන්ධ වෙන්න ඕනේ හයිඩ්‍රජන් සහ නයිට්‍රජන්. එතකොට
හයි කාබන් මැදලා දැම්මා මේ පැත්තේ එතකොට හයිඩ්‍රජන් මේ පැත්තේ නයිට්‍රජන් දැන් අපි දන්නවා කාබන් ගත්ත උදේ හතරක් දෙනවා එහෙනම් අනිවාර්යයෙන්ම අපි දන්නවා මෙතෙන්ට ditth බන්ධනයක් දාන්න බෑ එහෙනම් ඉතිරි දෙක මෙතෙන්ට දාලා ඉදිය සෙට් කරනවා හරි ඔන්න එහෙනම් මෙන්න HCN වල අලු ඒතර HCN වල අපෙන් අහන්නේ මුහුම් කරණේ වන්නේ ඒතර අපි දන්නවා මුහුම් කරණේ තීරණය ගන්න මොන වලින්ද විකර්ෂණ ඒකක වලින් විකර්ෂණ ඒකක අපි දන්නවා දෙකක් නම් මුහුම් කරන SP විකර්ෂණ ඒකක තුනක් නම් මුහුම් කරන SP2 විකර්ෂණ ඒකක හතරක් නම් මුහුම් කරන SP3 ඒතර විකර්ෂණ ඒකක කොහොමද තීරණය කරන්නේ විකර්ෂණ ඒකක කියන්නේ සිග්මා බන්ධන ධන එකසරි ඉලෙක්ට්‍රෝන එහෙනම් අපි බලන්න ඕනේ මේකේ සිග්මා බන්ධන කොච්චරක් තියෙනවද එකසරි ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද මෙතන කාබන් වටේ සිග්මා බන්ධන දෙකයි එකසර නැහැ ඒක නිසා දෙකයි එහෙනම් මෙයාගේ මුහුම් කරන්නේ මොකක් වෙන්න ඕනද SP මුහුම් කරන්නේ වෙන්න ඕනේ උත්තරය අංක 1 හරි ඊළඟට අපෙන් අහනවා 6 වෙනි ප්‍රශ්නේ සිං 2+ අයනය සමග සම ඉලෙක්ට්‍රොනික වන්නේ සිං 2+ කියන අයනයත් එක්ක සම ඉලෙක්ට්‍රොනික වෙන්නේ මොනවද කියලා අපෙන් අහනවා එතකොට තමයි අපි දන්න ගන්න ඕනේ මොකද්ද මේ සම ඉලෙක්ට්‍රොනික කතාව සම ඉලෙක්ට්‍රොනික කියන්නේ සමාන ඉලෙක්ට්‍රෝන ප්‍රමාණයක් තියෙන්නේ මොකද්ද කියලා යහන්නේ. දැන් සිංක් ගත්තොතින් සිංක් අපි දන්නවා ඉලෙක්ට්‍රෝන 30යි. එතකොට සිං 2+ වෙනකොට ඉලෙක්ට්‍රෝන කීයද 28යි. එතකොට අපෙන් අහන්නේ මේ ඉලෙක්ට්‍රෝන 28ක් තියෙන්නේ කාටද? හරි සරලයි. හරි. හරි. සම ඉලෙක්ට්‍රෝන කියන්නේ ඒක හොඳට මතක තියාගන්න. සමස්ත ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව ගැන තමයි අයිඩියා එක තියෙන්නේ. හරි. එතකොට පළවෙනි එක දීලා තියෙනවා කොපර් 2+. එතකොට අපි දන්නවා කොපර් ගත්තොතින් කොපර් 28යි. සරි කොපර් 29යි. එතකොට කොපර් 2+ වෙනකොට මොකද්ද වෙන්නේ? එයාගෙන් දෙකක් අයින් වුණා. ඒ කියන්නේ 27යි. එහෙනම් ඒක නෙවෙයි උත්තරේ. ඊළඟ අපිට දීලා තියෙනවා කොපර් ප්ලස්. එතකොට කොපර් ගත්තොත් අපි දන්නවා ඉලෙක්ට්‍රෝන 29යි. එකක් අයින් වුණා. එහෙනම් එතන 28යි. ආ එහෙනම් 28ද 28 සමානයි. ඒක නිසා සම ඉලෙක්ට්‍රොනික වෙන්නේ කාත් එක්කද? කොපර් ප්ලස් එක්ක. ඊළඟ අපිට දීලා තියෙනවා නිකල් 2+. නිකල් අපි දන්නවා 27යි. දෙකක් අයින් වුණාන් පස්සේ 25යි. මැංගනීස් 2+ මැංගනීස් අපි දන්නවා 25යි දෙකක් අයින් වුණාන් පස්සේ 23යි කොපර් කොපර් ගත්තොතින් ඊළඟ උත්තරේ 29යි ඒ නිසා උත්තරය ඇවිල්ලා උත්තරය අංක 2 වෙන්න ඕන හරි ඊළඟට අංක 7 දැල්ලකින් උද්දීපණය වන හයිඩ්‍රජන් පරමාණු නියදියක ඉලෙක්ට්‍රෝන n = 1 n = 2 n = 3 n = 4 n = 5 යන ශක්ති මට්ටම් වලට ව්‍යාප්තව ඇත මෙම නියදියෙන් පිටකරන විකිරණ වලට තිබිය හැකි විවිධ තරංගායාම සංඛ්‍යාව වන්නේ හරි දැන් ළමයි මොකද්ද වෙලා තියෙන්නේ අදාළ ශක්ති මට්ටම් මේ ඉඳන් දැන් මේකේ ශක්ති මට්ටම් මෙහෙම අපිට තියෙනවා 1 2 3 4 දැන් අපිට කියන්නේ 5 මේ ඉලෙක්ට්‍රෝන නියදියක ඉලෙක්ට්‍රෝන 1 2 3 4 5 කියන ශක්ති මට්ටම් වලට ඇවිල්ලා මොකක් වෙලා තියෙනවද ව්‍යාප්ත වෙලා තියෙනවා අපෙන් අහන්නේ මෙම නියදියෙන් පිටකරන විකිරණ තිබිය හැකි තරංගායාම සංඛ්‍යාව තොර අපි දන්නවා විකිරණ පිට කරන්න හැමතිස්සෙම භූමි අවස්ථාවේ ශක්ති මට්ටමට වඩා ඉහළට ගියපු ඉලෙක්ට්‍රෝන නැවතත් භූමි අවස්ථාවට එනකොට තමයි විකිරණ පිට කරන්නේ. ඒතර අපි දන්නවා හයිඩ්‍රජන් වල භූමි අවස්ථාව 1. එහෙනම් දැන් මේ ඉලෙක්ට්‍රෝනය දෙකේ තියෙනකොට ඒ සිද්ධිය වෙනවා. ඉලෙක්ට්‍රෝනය 3ේ තියෙනකොට වෙනවා. ඉලෙක්ට්‍රෝනය 4ේ තියෙනකොට වෙනවා. ඉලෙක්ට්‍රෝනය 5ේ තියෙනකොට වෙනවා. හරි. දැන් අපි ගණන් කරමු බලන්න එහෙනම් කොච්චර කොච්චර ඒවද එන්නේ කියලා. හරි. මම දන්නවා ඉලෙක්ට්‍රෝනය ඇවිල්ලා මුලින්ම 5ේ තියෙනකොට පහේ තියෙන ඉලෙක්ට්‍රෝනයක් හතරට එන්න පුළුවන්. පහේ තියෙන ඉලෙක්ට්‍රෝනයක් තුනට එන්න පුළුවන්. පහේ තියෙන ඉලෙක්ට්‍රෝනයක් දෙකට එන්න පුළුවන්. පහේ තියෙන ඉලෙක්ට්‍රෝනයක් එකට එන්න පුළුවන්. එහෙනම් එතන කීයක් සෙට් වෙනවද විකිරණ හතරක් සෙට් වෙනවා. හරි. ඊළඟට මම සලකනවා මොකට ගියපු අයද? ඊළඟට මම සලකනවා ළමයි මගේ ඇවිල්ලා දැන් මේ අපි ගියේ පහට සලකපු එකන. හතරට ගියපු එකන. හතරට ගියපු එකන තුනට එන්න පුළුවන්. හතරට ගියපු එක්කෙනා දෙකට එන්න පුළුවන්. හතරට ගියපු එක්කෙනාගෙන් ඇවිල්ලා එකට එන්න පුළුවන්. අන්න එතන ඇවිල්ලා කීයක් සෙට් වෙනවද? තුනක් සෙට් වෙනවා. ඔන්න හතරට ගියපු එක්කෙනා. ඊළඟට මම සලකනවා තුනට ගියපු එක්කෙනා. එතකොට තුනට ගියපු එක්කෙනා මොකද්ද වෙන්නේ? තුනට ගියපු එක්කෙනා දෙකට එන්න පුළුවන්. තුනට ගියපු එක්කෙනා එකට එන්න පුළුවන්. අන්න එතනින් මට දෙකක් සෙට් වෙනවා. ඊට පස්සේ දෙකට ගියපු එක්කෙනා නැවත තවත් කීයට එන්න පුළුවන්ද? එකට එන්න පුළුවන්. එහෙනම් එතනින් ඇවිල්ලා කීයක් සෙට් වෙනවද? එකක් සෙට් වෙනවා. මෙතනින් එකයි. එහෙනම් මට කියන්න ළමයි සමස්තය කොච්චරද 4 3 7 7 2 9 9 1 සමස්ත විකිරණ ඇවිල්ලා කීයක් අපිට සෙට් වෙනවද 10ක් සෙට් වෙනවා එහෙනම් මේකේ ඇවිල්ලා උත්තරය ඇවිල්ලා මොකද්ද විකිරණ 10ක් එහෙනම් උත්තරය අංක 4 හරි ඊළඟ එක ඊළඟට අපි අහනවා අංකාට බහු බන්ධන නොමැති වන්නේ පහත කුමන අණුවටද බහු බන්ධන නොමැති වන්නේ මොකද්ද ළමයි බහු බන්ධන කියන්නේ
පහුබන්ධන කියන්නේ අපි ඉගෙනගෙන තියෙනවා යම් දැන් බන්ධන වර්ග තියෙන්න පුළුවන් ඒක බන්ධන තියෙන්න පුළුවන් ද්විත බන්ධන තියෙන්න පුළුවන් ත්‍රිත බන්ධන තියෙන්න පුළුවන්. ඒතර බහුබන්ධන කියන්නේ එකකට වඩා ඇති වෙනවා නම් බන්ධන ඒක අපි හඳුන්වනවා බහුබන්ධන. ඒතර බහුබන්ධන කියන්නේ මොන වලටද? ද්විත බන්ධන සහ ත්‍රිත බන්ධන වලට. ඒතර තමයි පළවෙනි මාර දීලා තියෙන කාබන් ඩයොක්සයිඩ්. ඒතර කාබන් ඩයොක්සයිඩ් කොහොමද දඩබඩ ගාලා දින්නේ? කාබන් මේ පැත්තේ ඔක්සිජන් මේ පැත්තේ ඔක්සිජන් ආරෝපණයක් නැහැ. එහෙනම් මෙතනද ඇවිල්ලා ද්විත බන්ධන ඔක්සිජන් සම්බන්ධ කරගන්න. එහෙනම් ඔන්න ඔයගේ එහෙනම් මේක ළමයි බහුබන්ධන තියනවද නැද්ද? තියනවා ද්විත බන්ධන තියෙනවා. ඊළඟට CH2H2 CCM ද HH ඔය විදිහට දෙපැත්තෙන් සෙට් කරනවා. කාබන් අපි දන්නවා හතරක් දුන්නා. ඒතකොට මෙතන දැන්ට දෙකයි. එහෙනම් මෙතනට සම්බන්ධ කරන්න බෑ ද්විත බන්ධන. එහෙනම් කාබන් කාබන් අතරට හතරක් වෙන විදිහට තව බන්ධන දෙකක් දානවා. ඒ කියන්නේ කාබන් කාබන් අතර මොන බන්ධන තියෙනවද? ත්‍රිත්ව බන්ධන තියෙනවා. ඒ කියන්නේ බහුබන්ධන තියෙනවා. ඊළඟට POCl3. P කියන්නේ ෆොස්ෆරස් පහක් දුන්න කෙනෙක්. ඒතකොට POCl3 Cl Cl Cl. ඒතර අපි දන්නවා ෆොස්ෆරස් පහක් දුන්න නිසා මෙතන මන් ද්විත බන්ධනේ දානවා ඔක්සිජන්ට. අන්න ඒක නිසා එතන ද්විත බන්ධනයක් තියෙනවා. එහෙනම් බහුබන්ධන තියෙනවා. ඊළඟට CCl4 කාබන්ට Cl ලා හතර දෙනෙක්. 1 2 3 4. ඒතර කාබන්ට හතර දෙනෙක් සම්බන්ධ වෙනකොට එතන තනි ක්‍රම ඒක බන්ධන විතරයි තියෙන්නේ. එහෙනම් බහුබන්ධන නොමැතිවන්නේ කාටද ළමයි? උත්තරය අංක 4. හරි? හරි. හරි ඊළඟ අංක 9. වාටි කියනවා මොකද්ද? මෙන්න මේ වගේ සැකිල්ලක් දීලා මේ අණුෙහි මධ්‍ය පරමාණුව මත ඇති විධිමත් ආරෝපණය වන්නේ. එතන මධ්‍ය පරමාණුවේ තියෙන විධිමත් ආරෝපණය අපෙන් අහන. මොකද්ද එතන අණුව? අණුව ළමයි මෙන්න මේ. නයිට්‍රජන් මෙතන ත්‍රිත්ව බන්ධනයක්, මෙතන නයිට්‍රජන්, මෙතන නයිට්‍රජන්. මුලින්ම අපි දාමු බලන්න මේකේ සම්පූර්ණ කරුම් බලන්න අෂ්ටක සම්පූර්ණ කරලා ලස්සනට අදිමු අණුව. දැන්ට 1 2 3 4 5 6යි. තව දෙකක් ඕනේ. එනම් මෙතන දෙකක් දැම්මා. මෙතන 1 2 3 4 5 6 7 8 යන එයා සම්පූර්ණයි. මෙතන 1 2 3 4 5 6 7 8 ඔන්න එකසාර දැන්. හරි දැන් එහෙනම් දාම් බාල් ළමයි මේගොල්ලන්ගේ අපි ආරෝපණ සෙට් එක. 1 2 3 4 5 5 දුන්නේ පහක් තියෙනවා ආරෝපණ නැහැ. 1 2 3 4 මෙයා විල කීයක් දුන්නද? මෙයා පහක් දුන්නා දැන් 4යි තියෙන්නේ. ඒ නිසා මෙයාට ධන ආරෝපණයක්. ඊළඟ මෙතන නයිට්‍රජන් 1 2 3 4 5 6 7 5 දුන්නේ 7ක් තියෙන වෙන නිසා ඍණ දෙකක ආරෝපණය. එහෙනම් මෙයාට විධිමත් ආරෝපණයක් නැහැ බිඳුවයි. මෙයාට විධිමත් ආරෝපණයක් තියෙනවා ධන 1යි. මෙයාට විධිමත් ආරෝපණයක් තියෙනවා ඍණ 2යි. එහෙනම් ළමයි මොකද්ද මෙතන අහන්නේ? අපෙන් මධ්‍ය පරමාණුව මත ඇති විධිමත් ආරෝපණය ධන 1යි. උත්තරය අංක 1. හරි. ඊළඟ එක අංක 10. වඩාත්ම අයනික ලක්ෂණ සහිත බන්ධනය සාධන්නේ මින් කවර පරමාණු මගින්ද? හරි. එතකොට කව කාගෙන්ද කියලායි අපෙන් අහන්නේ. හරි බලමු අපි. එතකොට මම ඔයාලට දීලා තියෙන සෙට් එක. දැන් ඔන්න ඔතන බලන්න. ඇලුමිනියම් බලන්න මේ වගේ එකක් දුන්නාට පස්සේ කොහොමද තියෙන්නේ? ඇලුමිනියම් සහ ආසනික. ඊපස්සේ ඇලුමිනියම් සහ නයිට්‍රජන්. ඊළඟට ඇලුමිනියම් සහ සෙලිනියම්. ඊට පස්සේ ඇලුමිනියම් සහ ඔක්සිජන්. ඊළඟට ෆොස්ෆරස් සහ ක්ලෝරින්. හරි හොඳට බලන්න. දැන් මේ අපිට මුළු ආවර්තාව වගුවේම පොලිම් පරිමාණ අපිට පාඩම් කරන්න බෑ. අපිට පාඩම් කරන්න බලා සීමිත ප්‍රමාණය. හැම එකම බෑ ළමයි. දැන් එතකොට පොඩ්ඩක් අපිට තර්කය ඕනේ. තර්කය ඕනේ. අපි දන්න විදිහට මට කියන්න බලන්න ඕගොල්ලෝ කොහොමද ආවර්තිතාව වගුවේ විද්‍යුත් තීව්‍රතාවය වෙනස් වෙන්නේ? අපි දන්නවා ආවර්තයක් දිගේ ඉස්සරහට යනකොට විද්‍යුත් තීව්‍රතාවය වැඩි වෙනවා. කාණ්ඩයක් දිගේ පල්ලෙහාට යනකොට අපි දන්නවා විද්‍යුත් තීව්‍රතාවය මොනවා වෙනවද? අඩු වෙනවා. ආවර්තයක් දිගේ ඉදිරියට වැඩි වෙනවා. කාණ්ඩයක් දිගේ පල්ලෙහාට අඩු වෙනවා. දැන් එතකොට මම මුලින්ම මෙන්න මෙතන තර්ක කරගෙන ඉන්නේ. දැන් ඇලුමිනියම්. ඇලුමිනියම් ගත්තොදී අපි දන්න විදිහට හැමෝටම සමානයි. ඇලුමිනියම්ගේ සමානයි. දැන් ඊළඟට මම බලන්නේ මේ අනිත් සෙට් එක. අපිට දීලා තියෙනවා නයිට්‍රජන් ආසනික්. දැන් අපි නයිට්‍රජන්ගේ දන්නවා පොලිම් පරිමාණ දර්ශකය අනුව නයිට්‍රජන් 3යි. එතකොට නයිට්‍රජන් ෆොස්ෆරස් ආසනික් ඇන්ටිමොනියෝ. ඒක තමයි 15 වෙනි කාණ්ඩයේ සීරීස් එක. ආපහු අපි ගත්තෝ දැන් ඔක්සිජන් ගේ කාණ්ඩය. ඔක්සිජන් අපි දන්නවා 3.5යි. එතකොට ඔක්සිජන් සල්ෆර් සෙලිනියම්. දැන් කොහොම තමයි වෙනස් වෙන්නේ? ටෙලිනියම්. දැන් එතකොට දැන් තර්ක කරමු බෑන් ටිකක් හොදට තර්ක කරමු. ඇලුමිනියම් දැන් මේකේ දැන් අපි දන්න දේ ඇලුමිනියම් මෙතන අපිට ආසනික් දීලා තියෙනවා. නයිට්‍රජන් දීලා තියෙනවා. සෙලිනියම් දීලා තියෙනවා. ආපහු ඔක්සිජන් දීලා තියෙනවා. දැන් අපි දන්න විදිහට ඇවිල්ලා ඇලුමිනියම් කි කිය දැන් ඔබට දන්න විදිහට ඇලුමිනියම් කි අපි දන්න ඇලුමිනියම් කියන දෙවෙනි එකේ මම ගන්නවා තියෙනවා සෝඩියම් මැග්නීසියම් ඇලුමිනියම්. ඒතර මෙතන 0.9 පටන් ගන්න එක මෙහා 1.2 මෙහා 1.5. ඒතර මේ සෙට් එක 1.5 කියලා හිතමු. හරි. දැන් එතකොට
මෙයා 1.5යි දැන් නයිට්‍රජන් නයිට්‍රජන් 3යි එතකොට අපි දන්න දේ මොකද්ද අනිවාර්යෙන් මේ 3ට වඩා ආසනික් වලේක දැන් අපි දන්නවා කාණ්ඩයක් දිගේ පළයන් අනුව විද්‍යුත්ිනුතාවය අඩු වෙනවා එතකොට ඇලුමිනියම් මේකේ නයිට්‍රජන්ට වඩා ආසනික් කියන එක අනිවාර්යෙන් ඇවිල්ලා විද්‍යුත්ිනුතාවය මොකද්ද වෙන්නේ අඩු වෙන්න ඕන එතකොට මෙයා 3ට වඩා අනිවාර්යෙන් අඩුයි මම නිකමට දාන්නම්කො මේක නිකන් අපි තල්කම් මේක දෙකයි කියලා හිතමුකෝ අපි දෙකක් කියලා දැම්මා හරි ඊළඟට දැන් ඔක්සිජන් මෙතන ඇලුමිනියමුයි ඔක්සිජන් දැන් අපි ඔක්සිජන් දන්නවා 3.5යි ඊළඟට දැන් ඔක්සිජන්ට වඩා සෙලිනියම් අනිවාර්යෙන් අඩුයි එතකොට ආසනිකුයි සෙලිනියමුයි කම්පයා කරනකොට කවුද වැඩි වේදනේ අපි දන්නවා ආවර්තයත් එක්ක ඉස්සරහට යනකොට අය විද්‍යුත්ිනුතාවය වැඩි වෙනවා එහෙනම් ආසනිකට වැඩි මෙයා අනිවාර්යෙන් වැඩි වෙනවා එතකොට මෙයා දෙකක් කියලා දැම්මම නම් මම මේක දාලා 2.2ක් කියලා දානවා හරි දැන් මොන අවබෝධයෙන් කරන්නේ ඊට පස්සේ ඔයාලා දීලා තියෙනවා ෆොස්ෆරස්යි ක්ලෝරින් එකම ළඟ තියෙන දෙක අපි දන්නවා විද්‍යුත්ිනුතාවයේ පොලින් පරිමාණ දර්ශක යනුව මෙයා 2.1යි මෙයා 2 දැන් අපෙන් අහන්නේ මොකද්ද අපෙන් ප්‍රශ්නේ අහන්නේ මොකද්ද අපෙන් අහන්නේ වඩාත්ම අයනික ලක්ෂණ සහිත බන්ධනය සාධන්නේ මම ඕගලන්ට උගන්වලා තියෙනවා විද්‍යුත්ිනුතාව වෙනස ගත්තොදින් විද්‍යුත්ිනුතාව වෙනස බිඳුව වෙන්න පුළුවන් ආපෝ විද්‍යුත්ිනුතාව වෙනස අනන්තය වෙන්න පුළුවන් යම් කිසි කෙනෙක්ගේ විද්‍යුත්ිනුතාවයේ 2.1ට වඩා වැඩි වෙනවා නම් අපි කියනවා අන්නේ එතෙන්දී තමයි අයනික ලක්ෂණ 150ට වඩා වැඩි වෙන්නේ එහෙනම් ළමයි යම් කිසි එකක විද්‍යුත්ිනුතාවයේ වැඩි වෙන්න තමයි වෙනස වැඩි වෙන්න තමයි අයනික ලක්ෂණ වැඩි වෙන්නේ එහෙනම් දැන් මේකේ තියෙන විදිහට අයනික වඩාත්ම අයනික ලක්ෂණ විද්‍යුත්ිනුතාව වෙනස වැඩිම කෙනා වෙන්න ඕන දැන් මොකද හිතන්න බලනවා එහෙනම් මෙතන විද්‍යුත්ිනුතාව වෙනස වැඩිම කාගේද ඇලුමිනියම් සහ කාගේද ඔක්සිජන්ගේ ඒක නිසා දැන් දෙනවනේ මෙතන මෙයා 1.5යි මෙයා 3.5යි මෙයා 2.5යි 2.2යි 1.5යි 3යි 1.5යි 2යි එහෙනම් වැඩිම අයනික වෙනසක් තියෙන කාටද ඇලුමිනියම් සහ ඔක්සිජන්ට ඒක නිසා උත්තරය අංක 4 වෙන්නට ඕනේ 4 හරි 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 ඊළඟට ගියා මම 11 වෙනි ප්‍රශ්නෙට संप्रयुक्त व्यूह संख्या संप्रयुक्त මේ ඔක්සිජන් වල පටකොත්තර දාන්න පුළුවන් දනවා මේ දිත්ත බන්ධනේ මෙතනට දාන්න පුළුවන් ආපහු ඊළඟ අවස්ථාවේදී මෙතනට දාන්න පුළුවන් එහෙනම් මෙයාට දින පුළුවන් සම්ප්‍රයුක්තිය සංඛ්‍යාව කීයද 3යි එසා උත්තරය අංක 2 හරි ඊට පස්සේ අපෙන් අහනවා 12 BF3 අණුවේ හැඩයට සමාන හැඩයක් ඇත්තේ පහස් සදාන් කුමකටද BF3 අණුවට සමාන හැඩයක් යන්නේ ඇත්තේ මොකටද හරි මුලින්ම BF3 අදිමු BF3 B3යි බෝරොන් 3යි එහෙනම් ෆ්ලෝරින් 3ක් සම්බන්ධ වෙනවා ඒතර 3ක් නිසා මේකේ 3යි අපි මේ වල අෂ්ටක සම්පූර්ණ කරන්නේ නැහැ හේතුව මේවා අපි හඳුන්වන්නේ ඌණ අෂ්ටක තියෙන ඒවා. මෙයයි මෙයයි මතක තියාගන්න මේ දෙන්න තමයි ඔයගලන්ගේ විභාගයෙන් සාමාන්‍යයෙන් අහන්නේ ලොකුවට මේ දෙන්න අපි සලකන්නේ ඌණ අෂ්ටක තියෙන ඒවා. ඌණ අෂ්ටක කියන්නේ අෂ්ටකේ සම්පූර්ණ කරන්නේ නැහැ. මෙතන ගත්තොත් අෂ්ටකේ ඇවිල්ලා මොකද්ද වෙන්නේ? මෙතන 4යි මෙතන ඇවිල්ලා එයාගේ 3 ඒ විදිහට මේ 6 ඒ විදිහට තියෙනවා. එතකොට මෙයා දුන්න දෙකයත් එක්ක තියෙනවා මෙයා දුන්න 3යත් එක්ක තියෙනවා. හරිද? එතකොට මේගොල්ලෝ තමයි විශේෂයෙන් පෙළඹෙන්නේ මොන බන්ධන හදන්නද? අෂ්ටක අසම්පූර්ණ අය අෂ්ටක සම්පූර්ණ කරගන්න ඉලෙක්ට්‍රෝන තව කෙනෙක්ගෙන් ගන්නවා නම් අපි ඒ වගේ බන්ධන හැදින්නවා මොන බන්ධන කියලාද? දායක බන්ධන කියලා. එහෙනම් මේගොල්ලෝ ගොඩක් දායක බන්ධන හදන්න ලැබුරුතාවය දක්වනවා. මේ උදාහරණයමයි ළමයි විභාගෙට එන්නේ මතක තියාගන්න මෙතන ෆ්ලෝරින් විදියට වෙනස් වෙන්න පුළුවන් හයිඩ්‍රජන් විදියට වෙනස් වෙන්න පුළුවන්. දැන් මේක මෙහෙම නෙදී මේක දෙන්න පුළුවන් බෙරිලියම් ෆ්ලෝරයි F2. ආව දෙන්න පුළුවන් මේක බෙරිලියම් හයිඩ්‍රජන් මෙතන මෙතනත් ඔය සිද්ධියමයි. ඔයාලා දෙන්න පුළුවන් BF3. ඊට පස්සේ දෙන්න පුළුවන් BCl3. ඊට පස්සේ දෙන්න පුළුවන් BH3. ඔය තුන තමයි දෙන්න පුළුවන් විදි තුන. හරි? එහෙනම් මේක මතක තියාගන්න. එතකොට මෙයාගේ අපෙන් අහන්නේ මෙයාගේ හැඩයට සමාන හැඩයක් තියෙන්නේ මොකකද කියලායි අපෙන් අහන්නේ. හරි. එතකොට දැන් ඔයාලා දීලා තියෙන අය. පයින් එක ClO3- හරි. දැන් Cl කියන්නේ 17 වෙනි කාණ්ඩයේ තියෙන කෙනෙක්. කීයක් එතකොට එයා ඉලෙක්ට්‍රෝන දෙනවද? එයා 7ක් දෙනවා ඉලෙක්ට්‍රෝන. අපි බලමු. Cl දැන් හතක් දෙන්නෝ. එතකොට ඔක්සිජන් තුන ඔය විදිහට සම්බන්ධ කළා. O3 minus, එකකට minus නේද? එක ඔක්සිජන් කෙනෙක් minus. එතකොට අනිත් දෙකට මම මොකද කරන්නේ? ඒකට minus නැහැ නේද? යාට ද්විත්ව බන්ධන දෙකක් දාගන්න. දැන් බලන්න ක්ලෝරින් වටේ කීයක් ඉන්නවද කියලා. 1යි 2යි 3යි 4යි 5යි. තව දෙකක් ඕනේ. අන්න 6යි 7යි මෙතන දැන්. ආ කියන බලන්න නම් මෙයාගේ හැඩය මොකද්ද ළමයි?
सिग्मा बंधन तुनाई एक सर एक त्रिकोण पिरामिडी है अरे अरे इलागे SO3 2 माइनस S ऑक्सीजन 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 2 माइनस एना 2 माइनस ना ऑक्सीजन का ऋणारोपण देखा है एना अनित ऑक्सीजन द्वित बंधन है कि සල්ව කීයක් දුන්නද සල්ව 6ක් දුන්නා එහෙනම් සල්ව 6ක් දෙනවනේ එතකොට දැන්ට කීයක් දී තියනවද 1 2 3 4 එහෙනම් තව දෙකක් එනවා එහෙනම් මෙතෙන්ට එයාගෙත් ඇවිල්ලා සිග්මා බන්ධන 3යි 1 සර 1යි එහෙනම් එයාත් ඇවිල්ලා මොකද්ද ත්‍රිකෝණ පිරමිඩියයි හරි ඊළඟ SO3 සල්ව ඔක්සිජන් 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 අපි දන්නවා සල්ව ගත්තොත් ඉතින් ඇවිල්ලා සල්ව 6යි ඍණාරෝපණත් නැහැ එහෙනම් ඔක්සිජන් වලට ද්විත බන්ධක දාගෙන යනවා ආ එහෙනම් බලන්න 1 2 3 4 5 6යි අන්න කම්පී එනං මෙයා ත්‍රිකෝණ පිරමිඩියයි මෙයත් ඇවිල්ලා මොකද්ද වෙන්නේ ත්‍රිකෝණ sorry තලිය ත්‍රිකෝණාකාරයි මෙයත් ඇවිල්ලා තලිය ත්‍රිකෝණාකාරයි ඒක නිසා අපෙන් අහන්නේ සමාන හැඩ ඇත්තේ කාටද කියලා. ඊළඟ එකත් අදිමු අපි ClF3 Cl F F F සමානම් ෆ්ලෝරින් ක්ලෝරින් සම්බන්ධනේ තනි බන්ධනයකින්. මේවල ද්විත බන්ධනෙන්නේ නැහැ. එතකොට 1 2 3ක් දැන්ට දීලා ක්ලෝරින් 7ක් දෙනවා. එතකොට 7ක් දෙන්න නම් තව ඇවිල්ලා කීයක් ඕනද මෙතන 3යි දෙන්නේ තව හතරක් ඕනේ. දැන් ඒ හතර දානවා ක්ලෝරින්ට එක සර විදියට. මොකද්ද මෙයාගේ හැඩය? බන්ධන 3යි එක සර 2යි T හැඩය. ඊළඟට දීලා තියෙනවා Ni3. එතකොට Ni3 කොහොමද අදින්නේ අපි? නයිට්‍රජන් මං කිව්වා 17 වෙනි කාණ්ඩයයි තනි බන්ධන විදියට සෙට් කරන්න. එහෙනම් තනි බන්ධන විදියට සෙට් කරා. නයිට්‍රජන් පහක් දුන්නා. 1 2 3යි තව දෙකක් ඕනේ. 4යි 5යි ඔන්න නයිට්‍රජන් වල අණු. එතකොට මේකේ ළමයි මෙයා ගත්තොතින් ත්‍රිකෝණ පිරමිඩියයි මෙයා ගත්තොතින් ත්‍රිකෝණ පිරමිඩියයි මෙයා ගත්තොතින් T හැඩය මෙයා ගත්තොතින් ත්‍රිකෝණ පිරමිඩියයි මෙයා ගත්තොතින් තලිය ත්‍රිකෝණාකාරය නිසා මෙයාට මෙයා තමයි සමාන වෙන්නේ ඒක නිසා උත්තරය අංක 3 වෙන්නට ඕනේ හරි ළමයි ඊළඟට අපි යනවා මොකද ප්‍රශ්නය අංක 13 හරි අංක 13 අඩුම බන්ධන කෝණයක් ඇත්තේ මින් කවරක කවරකටද හරි පයින් එක B BeH2 අර මං කිව්වේ BeH2 ආ හයිඩ්‍රජන් දෙක. එතකොට මේක අපි දන්නවා රේඛියයි රේඛිය නම් බන්ධන කෝණය අංශක 180යි. ඊළඟ CH4 C H H H H. එතකොට අපි දන්නවා මේක ඇවිල්ලා මොකද්ද වෙන්නේ? මේකේ බන්ධන කෝණය චතුස් මේක හැඩේ චතුස්තලියයි. චතුස්තලිය නම් බන්ධන කෝණය අංශක 109.5යි. ඊළඟට H2O H2O ඔය විදිහට දින එතකොට අපි දන්නවා මෙතන බන්ධන දෙකයි එකසර දෙකයි. එතකොට අපි කොහොමද ළමයි මේකේ මොකද්ද හැඩය අපි තීරණය කළේ කොහොමද? මේක අපි තීරණය කරේ අදාළ ඇවිල්ලා බන්ධන දෙක ගත්තා. එතකොට මේ විදිහට බන්ධන දෙකක් අරගෙන මෙයාවත් අපි හිමින්සරේ බන්ධන කරගත්තා. එතකොට අපි දන්නවා මෙයාගේ ඉලෙක්ට්‍රොනිකල් ජ්‍යාමිතිය ගත්තෙන් චතුස්තලියයි. එතකොට චතුස්තලියකට මම කියන්නවා මොකද්ද? 109.5යි. එතකොට 1 සර කෙනෙක්ට 2.5 ගානේ එක සර දෙකක් තියනවා 2.5 2.5 පහක් අඩු කරන්න. එතකොට මොකද්ද වෙන්නේ? අංශක 109.5න් අපි පහක් අඩු කරන් පස්සේ මෙතන මට සෙට් වෙනවා කීයයි කියලාද? අංශක 104.5යි. එහෙනම් මෙයා 104.5යි. ඊළඟ SF6 අෂ්ටතලියයි. S F F F F මෙතන ඇවිල්ලා F මෙතන ඇවිල්ලා F. එහෙනම් ඇවිල්ලා මොකද්ද වෙන්නේ? අෂ්ටතලිය නිසා අපි දන්නවා අෂ්ටතලිය නම් එක කෝණයක් කීයක් වෙනවද? අංශක 90ක් වෙනවා. අංශක 90ක්. එහෙනම් මේක අංශක 90යි. ඊළඟට අපිට දීලා තියෙනවා pH3. එතකොට pH3 P හයිඩ්‍රජන් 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 මෙතෙන්ට එක සර. මම මොකද්ද කිව්වේ? එක සරයක් තියෙනකොට මෙයා මොනා කරගන්නද? අපි බන්ධනයක් කරගන්න. එතකොට බන්ධනයක් කරපු ගමන් ඇවිල්ලා මොකද වෙන්නේ? මේක චතුස්තලිය වෙනවා. චතුස්තලියයි කියන්නේ 109.5යි. 109.5 මෙතෙන්ට එන 2.5 අඩු කරන්න. එහෙනම් මට එතන සෙට් වෙනවා 107යි. දැන් එනම් මට කියන්න බෑ මෙතන 109.5යි මෙතන 180යි මෙතන ඇවිල්ලා 107යි මෙතන 104.5යි මෙතන අංශක 90යි එහෙනම් ඇවිල්ලා මොකද තමයි මේකෙන් අහන්නේ අපෙන් අඩුම බන්ධන කෝණයක් තියෙන්නේ කාටද එහෙනම් SF6 වලට තියෙන්නේ අංශක 90යි හරි ඊළඟ අපෙන් අහනවා අංක 14 අංක 14 ප්‍රශ්නේ අංක 14 ප්‍රශ්නේ අපෙන් අහනවා විද්‍යුත් චුම්බක වර්ණාවලියේ අඩු අඩංගු විකිරණ සම්බන්ධයෙන් අසත්‍ය ප්‍රකාශය වන්නේ අසත් එකයි අහන්න. හරි ළමයි අපි මුලින් විද්‍යුත් චුම්බක වර්ණාවලිය ලියමු. මොනවාද මුලින්ම රේඩියෝ. ඊළඟට මොකද්ද? ටීවී. ඊට පස්සේ මොනවාද? ශුද්ධ තරංග මයික්‍රෝවේව්ස්. ඊට පස්සේ මොනවාද? අදෝරක්ත කිරණ IR. ඊළඟට මොනවාද? දෘශ්‍ය කලාපයේ විසිබල්. ඊළඟට කවුද අපි දන්නේ? පාර ජම්බුල කිරණ UV. ඊළඟට මොන කිරණද? X කිරණ. ඊට පස්සේ මොන කිරණද? ගැමා කිරණ. හරි. එතකොට අපි දන්න දේ තමයි මෙහෙ ඉඳන් මෙහෙට යද්දී තමයි මොකක් වෙන්නේද
ශක්තිය වැඩි වෙනවා ශක්තිය එනර්ජි වැඩි වෙනවා ඊළඟ සංඛ්‍යාතය මොකක් වෙනවද වැඩි වෙනවා ඊළඟ තරංග ආයාමය මොනවා වෙනවද අඩු වෙනවා එහෙනම් ඔන්න ඔය තුන දැනගන්න ඕන හරි ඊළඟ අපි විසිබල් එක ආපහු බෙදනවා වර්ග 7කට අපි දන්න පාට 7 රාතු තැබිලි කඩම කොල්ලා මිල් ඉබ්බා දකි රත්න් රන් තැබිලි කහ කොළ නිල් ඉන්ඩිගෝ දම් එතකොට මේ පැත්තේ රතු මේ පැත්තේ දම් එතකොට එතනත් ඒ විදිහටමයි රතු එකේ ශක්තිය අඩුයි දම් එකේ ශක්තිය වැඩි හරි එහෙනම් පළවෙනි එක ගැමා කිරණ වලට වල සංඛ්‍යාතයේ උපරිම වන අතර තරංග ආයාමයේ අඩුම වේ උන් ප්‍රකාශය හරි මෙම විකිරණ රික්තකයකදී එකම ප්‍රවේගයෙන් ගමන් කරයි අනිවාර්යයෙන්ම රික්තකයේදී තමයි මේගොල්ලෝ එකම ප්‍රවේගයෙන් ගමන් කරන්නේ ඒක නිසා c සමානයි නියු ලැම්ඩා නේ අපි දාන්නේ තමයි මේ c හැමෝගෙම නියතයයි රික්තකයකදී මේ දෙක වෙනස් කරමින් තමයි අපි මොකක් වෙන්නේද මේක නියතයක්ව තියාගන්නේ හරි ඊළඟට දුෂ්පරාසයේ පිහිටන රතුවා රතු විකිරණයේ සංඛ්‍යාතය එම කලාපයේ පිහිටන අනිත් වර්ණ විකිරණ සංඛ්‍යාතයට වඩා වැඩි නෙවෙයි ඒක අඩුයි දම්වල තමයි ඇවිල්ලා මොකක් වෙන්නේද වැඩිම වෙන්නේ ඒ නිසා උත්තරය අංක 3 වෙන්නට ඕනේ ඊට පස්සේ ඇවිල්ලා UV කිරණ වල තරංග ආයාමය IR කිරණ වල තරංග ආයාමයට වඩා අඩුයි කියන එක එතකොට UV කිරණ කියන්නේ මෙතන තියෙන්නේ UV කිරණ මෙතන එතකොට IR කිරණ වල තරංග ආයාමය IR කිරණ කියන්නේ මෙතන එතකොට UV කිරණ වල තරංග ආයාමය IR කිරණ වල තරංග ආයාමයට වඩා අඩුයි කියන ප්‍රකාශය හරි මොකද මෙහෙට යනකොට කිරණ වල තරංග ආයාමය අඩු වෙනවා ඊළඟ පහ අදෝරක්ත කිරණ බෞත චිකිත්සක කටයුතු සඳහා භාවිතා කරයි ඔව් ප්‍රකාශය හරි ඒක නිසා ඒක උත්තරය වෙන්නේ උත්තරයක් තමයි ඊළඟ 15 3D1 ඉලෙක්ට්‍රෝනයක් සඳහා තිබිය හැකි ක්වොන්ටම් අංක කුලකය වන්නේ එතකොට ළමයි අපි දන්නවා 3D නේ 3D1 එතකොට 3D1 කියනකොට දැන් අපි දන්නවා 3D තියෙන. එතකොට හැමදෙස්සම මේ තුනෙන් කියවෙන්නේ ප්‍රධාන ශක්ති මට්ටම. එතකොට අපි දන්නවා ක්වොන්ටම් අංක කුලයකදී N තියෙන්න පුළුවන්, L තියෙනවා, ආපහු ML තියෙනවා, MS තියෙනවා. එතකොට N කියන්නේ ප්‍රධාන ක්වොන්ටම් අංකය. L කියන්නේ උද්දීගාංශ ක්වොන්ටම් අංකය. ML කියන්නේ චුම්බක ක්වොන්ටම් අංකය, MS කියන්නේ භ්‍රමණ ක්වොන්ටම් අංකය. එතකොට ප්‍රධාන ක්වොන්ටම් අංකයේ නියෝජනය වෙන්නේ ඉස්සරහයි. එහෙනම් 3. ඒ සමානයි 3යි. L කියන්නේ උපශක්ති මට්ටම. උපශක්ති මට්ටම නියෝජනය වෙන්නේ මෙතනදී. D. එතකොට මෙතන උපශක්ති මට්ටම D. එතකොට ළමයි දැන් අපි දන්න විදිහට උපශක්ති මට්ටම S නම් අපි දෙන්නේ බිඳුව. උපශක්ති මට්ටම L P නම් අපි දෙන්නේ 1. උපශක්ති මට්ටම D නම් අපි දෙන්නේ 2. එහෙනම් මේකට අපි දෙන්න ඕනේ 2. උපශක්ති මට්ටම 2 වෙනකොට අපි දන්නවා මෙතනින් කාක්ෂික නිරූපණය වෙන්නේ. කාක්ෂික අපි දන්නවා පහක් තියෙනවා. එතකොට ඒ කාක්ෂික පහ නිරූපණය වෙන්න පුළුවන් කොහොමද? -2, -1, බිඳුව, ධනයක, ධන දෙක. කොහොම නිරූපණය වෙනවා? MS ගත්තොත් MS ට ධන භාගය තියෙන්න පුළුවන් ආපහු මොන භාගය තියෙන්න පුළුවන්ද ඍණ භාගය තියෙන්න පුළුවන්. එහෙනම් බලන්න මෙන්න මේ කියන කුලකයක් කොහෙද තියෙන්නේ? එතකොට 3 2 ඍණ 2. එහෙනම් එහෙම උත්තරයක් තියෙන්නේ උත්තරය අංක 3. හරි 3. හරි ඊළඟට අපි යනවා ABCD ප්‍රශ්න 5ට. හරි. අහනවා 16. සත්‍ය වගන්තිය වන්නේ කුමක්ද? හරි. පළවෙනි එක. අපිට කියනවා සත්‍ය වගන්තියේදී පළවෙනි වගන්තිය එතකොට අපිට කියනවා මොකද්ද කැටායනයේ විශාලත්වය වැඩිවත්ම කැටායනයේ ද්‍රවීකාරක බලය අඩුයි. හරි මම ඔකට ගන්නලා තියනවා මෙන්න මේ වගුව. මේ පැත්තේ තියනවා මොකද්ද ද්‍රවීකාරක බලය. ද්‍රවීකාරක බලය. මේ පැත්තේ තියනවා ද්‍රවණශීලතාවය. ද්‍රවීකාරක බලය අපි කතා කරන්නේ කාටද? කැටායන වලට, ධන ආරෝපණ වලට. ද්‍රවණශීලතාවය අපි කතා කරන්නේ මොන ආරෝපණ වලටද? ඍණ ආරෝපණ වලට. හරි? අය කියන්නේ අනායන වලට. මේ දෙකම රඳාපවතින සාධක දෙකයි. එකක් ආරෝපණය, අනිත් එක ඇවිල්ලා මොකද්ද? අරය. ද්‍රවීකාරක බලය රඳාපවතින්නේ ආරෝපණය වැඩි වෙනකොට, අරය අඩු වෙනකොට. ද්‍රවණශීලතාවය වැඩි වෙන්නේ ආරෝපණය වැඩි වෙනකොට, අරයත් ඇවිල්ලා මොනවා වෙනකොටද? වැඩි වෙනකොට. හරි? අය කියන්නේ මෙතන මම කියන්නේ කෙට්ටු මනුස්සයෙක් මෙතන අපි කියන්නේ මහත ගෑනුවෙක් කියන්නේ. හරි ඔකේ. එහෙනම් ඔන්න ඔය කියන තර්කෙන් තමයි අපි ඉගෙන ගත්තේ. එහෙනම් දැන් පළවෙනි වගන්තිය. කැටායනයේ විශාලත්වය වැඩිවත්ම. කැටායනය මෙයා විශාලත්වය වැඩි කියන්නේ අරය වැඩිවත්ම. අරය වැඩිවත්ම ද්‍රවීකාරක බලය අඩුවේ. ඔව්. එතකොට අපි දන්නවා අරය අඩු වෙනකොට තමයි ද්‍රවීකාරක බලය වැඩි වෙන්නේ. මේ කතා කරේ වැඩි වෙන සාධක. එතකොට අරය වැඩි වෙනකොට ද්‍රවීකාරක බලය අඩු වෙනවා. එහෙනම් ඒකේ අනිත් පැත්ත හරි. කැටායනයේ ද්‍රවීකාරක බලය වැඩි වෙන විට අයනික ලක්ෂණ වැඩි වෙනවා. ළමයි ද්‍රවීකාරක බලය වැඩි කියන්නේ විකෘති කරවීම වැඩි.
එතකොට කැටායනේ විකෘති කරන ප්‍රමාණය වැඩි. එතකොට මොකද්ද වෙන්නේ? දැන් මේ වගේ සිද්ධියක් වෙනකොට වෙන්නේ විකෘති වීම වැඩි වීමක් වෙන්නේ. එතකොට අයනික ලක්ෂණ නෙවෙයි මොන ලක්ෂණද වැඩි වෙන්නේ? සහ සංයෝජ ලක්ෂණයි වැඩි වෙන්නේ. එහෙනම් කැටායනේ ද්‍රවීකාරක බලය වැඩි වෙන විට සංයෝගයේ අයනික ලක්ෂණ වැඩි වෙයි වැරදි සහ සංයෝජ ලක්ෂණ තමයි වැඩි වෙන්නේ. හරි ඊළඟ අංක C. එනායනේ විශාල වෙන විට සංයෝගයේ අයනික ලක්ෂණ ඇවිල්ලා වැඩි වෙයි. දැන් බලන්න එනායනේ විශාල වෙනකොට වෙන්නේ ද්‍රවණශීලතාවය වැඩි වෙනවා. ද්‍රවණශීලතාවය වැඩි වෙනවා කියන්නේ විකෘති වීම වැඩි වෙනවා. විකෘති වීම වැඩි වෙනවා කියන්නේ අයනික ලක්ෂණ අඩු වෙනවා. ඒ කියන්නේ සහසංයුජ ලක්ෂණ වැඩි වෙනවා. ඊළඟට විශාල එනායන වඩා ද්‍රවණශීලී වෙයි. විශාල එනායන ලොකු එනායන වඩා ද්‍රවණශීලී වෙයි. ඔව් ප්‍රකාශය හරි. එහෙනම් මේකේ හරි වගන්ති A හා D හරි. A D හරි නම් අපි දෙන්නේ උත්තරය කියද උත්තරය අංක 4. හරි. ඊළඟට අංක 17. අණුවේ අයනයේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය හා අණුවේ හැඩය සමාන වන ප්‍රභේද වන්නේ බලමු අපි අණුවේ හැඩය සහ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය සමාන වෙයි. පයින් එක O3. එතන O3 ගත්තොදී මොන විදියට O3 තියෙයි. හරි. ඊළඟට CH3 කාබන්ට හයිඩ්‍රජන් තුනක් සම්බන්ධ කරා කාබන්ට ඇවිල්ලා හැබැයි හතරක් තියෙන්න ඕනේ. එතකොට හතරක් දෙන්න ඕනේ. එතකොට දැන් තුනයි තියෙන්නේ. එතකොට හතර කම්ප්ලීට් කරලා මෙතන අෂ්ටකය සම්පූර්ණ කරලා එකක් දැම්මම පස්සේ කාබන් ඍණ වෙනවා. හරි. ඊළඟට CCl4. CCl Cl Cl Cl. ඊළඟට BH BCl3. BCl Cl Cl. අපෙන් ගන්නනේ හැඩය සහ ඉලෙක්ට්‍රොනිකල් ජ්‍යාමිතිය කියන දෙකම සමාන වන්නේ. මෙතන මෙයාගේ හැඩය ගත්තොතින් හැඩය කෝණිකයි. හැඩය කෝණිකයි. ඉලෙක්ට්‍රොනික ජ්‍යාමිතිය 1 2 3 විකර්ෂණ එකක 3යි තලීය ත්‍රිකෝණාකාරයි. එතකොට හැඩයයි ඉලෙක්ට්‍රොනික ජ්‍යාමිතියයි වෙනස්. ඊළඟට මෙතන හැඩය හැඩය ගත්තොතින් අවිල මොකද්ද වෙන්නේ? අදාළ ඉලෙක්ට්‍රොනික ජ්‍යාමිතිය අපි ගත්තොතින් 1 2 3යි 4යි විකර්ෂණ එකක 4යි එහෙනම් චතුස්තලීය. හැඩය ගත්තොතින් බන්ධන 3යි එකසර එකයි බන්ධන 3යි එකසර එකයි කියන්නේ අපි දන්නා මොකද්ද? ත්‍රිකෝණ පිරමිඩියයි. ත්‍රිකෝණ පිරමිඩියයි. මෙතන හැඩය 1 2 3 4 චතුස්තලීයයි ඉලෙක්ට්‍රොනික ජ්‍යාමිතිය 1 2 3 4 චතුස්තලීයයි ආයමන් දෙකම සමානයි. මෙතන 1 2 3 හැඩය ත්‍රිකෝණ පිරමිඩේ sorry තලීය ත්‍රිකෝණාකාරයි හැඩය ඉලෙක්ට්‍රොනික ජ්‍යාමිතියත් තලීය ත්‍රිකෝණාකාරයි ආයමන් දෙකම සමානයි. එහෙනම් මොකද්ද වෙන්නේ? මේකේ උත්තරය C හා D උත්තරයේ අංක කීය වෙන්න ඕනද? 3 වෙන්නට ඕන. හරි. ඊළඟට අංක 18. sp3 මුහුම්කරණයට ලක් වූ මධ්‍ය පරමාණුවක් ඇත්තේ sp3 මුහුම්කරණයට ලක් වෙච්ච මධ්‍ය පරමාණුවක් තියෙන්නේ මොකටද කියලා යන්න. හරි මට මුලින්ම කියන්න බලන්න sp3 මුහුම්කරණය වෙන්න නම් මොනවද තියෙන්න ඕනේ? විකර්ෂණ එකක හතරක් තියෙන්න ඕන. විකර්ෂණ එකක හතරක් තියෙන්න ඕන. හරි. එතකොට දැන් පළවෙනි එක bf4 bf f f අපි ඉගෙන ගත්තා මේ මයිනස් කොහොමද එන්නේ කියලා. f- කියලා එකෙක් ඉන්නවා. මෙයාගේ අෂ්ටකය සම්පූර්ණයි දායක බන්ධනයකින් සම්බන්ධ වෙනවා. එතකොට මෙයාට එනවා මොන ආරෝපණයක්ද? ඍණ ආරෝපණයක්. ඒ නම් අරගෙන බලන්න මෙයාගේ මුහුම්කරණය මොකද්ද? බෝරෝන්ගේ 1 2 3 4 සිග්මා 4. එහෙනම් මේකේ මුහුම්කරණය sp3. ඊළඟට H3O+ ඔක්සිජන් මෙතන හයිඩ්‍රජන් මෙතන හයිඩ්‍රජන් මෙතන එකසාර මේ ඔක්සිජන් තියෙනවා ධන ආරෝපණය. එහෙනම් දැන් කියලා බලන්නයි මෙයාගේ මොකද්ද මුහුම්කරණය? බන්ධන 3යි එකසාර 1යි විකර්ෂණ එකක 4යි. එහෙනම් මුහුම්කරණය sp3. ඊළඟට sf4 sf f F F සම්බන්ධ කරලා සල්ප 6ක් දීලා තියෙනවා. තව දෙකක් ඕනේ. එහෙනම් යාව එක සැරේකින් සම්බන්ධ කරලා. දැන් බලමු අපි මෙයාගේ මුහුම් කරන්නේ 1 2 3 4 5යි. එයා අවිල්ලා අපි දන්නවා කීයද? ඒ සල්ප ගත්තොත් සල්ප 6ක් දීලා තියෙනවා. සල්ප 6ක් දෙනවා. එතකොට දැන් ඇවිල්ලා මෙතන 6ක් කම්ප්ලීට්. එතකොට මෙතන විකර්ෂණ එක 5ක් තියෙනවා. එහෙනම් මේකේ මුහුම් කරණය SPD. තව එකක් එනවා SP3D 4යි 5ක්. ඊළඟට එක HCF4. XC කියන්නේ අටක් දීලා දීපු එකනේ. එතකොට F4 ක්ලෝරින් 4ක් ඔය විදිහට වටේ සෙට් කරා 8ක් තියෙනවා. දැන්ට කීයක් තියෙනවද? 1 2 3 4යි. තව එයාගේ 4ක් තියෙනවා. ඒ 4 දෙන්න ඕනේ. එහෙනම් මොකක් විදිහටද? එකසර දෙකක් විදිහට. එහෙනම් 1 2. එහෙනම් මොකද්ද මෙයාගේ මුහුම් කරණය? 1 2 3 4 5 6යි. එහෙනම් SP3D2 වෙන්නට ඕන. හරි. හරි. එහෙනම් දැන් අපෙන් අහන්නේ මොකද්ද? SP3 මුහුම් කරණයට ලක් වූ මධ්‍ය පරමාණුවක් ඇත්තේ මොකටද කියලා අහන්නේ. එහෙනම් SP3 මුහුම් කරණය මධ්‍ය පරමාණු තියෙන්නේ A හා B වලට. ඒ නිසා උත්තරය අංක 1 වෙන්නට ඕන. හරි. ඊළඟ අංක 19. හරි. අපි 19 හදමු.
දහනමය විද්‍යුත් හෝ චුම්බක ශේෂයකදී අපගමනය වන ප්‍රභේද වන්නේ ළමයි විද්‍යුතයේ හරි චුම්බක ශේෂයක හරි අපගමනය වෙන අනිවාර්යෙන් යට ආරෝපණයක් තියෙන්න ඕන දැන් ආරෝපණ නැත්තම් අපගමනය වෙන විදියක් නැහැ දැන් හිතන්න විද්‍යුත් ශේෂයක් කියන්නේ ඍණ ආරෝපණයයි ධන ආරෝපණයයි එතකොට ධන ආරෝපණයක් යම්කිසි විකිරණයකට හරි මොකක් හරි එකකට ධන ආරෝපණයක් තිබුදී මොකද්ද වෙන්නේ එයා ඍණ පැත්තට අපගමනය වෙනවා යම්කිසි එකකට ඇවිල්ලා අපි කිව්වොත් උදේ ඍණ ආරෝපණයක් තිබුදී එයා ධන පැත්තට අපගමනය වෙනවා දැන් අපි බලන්න ඕනේ නම් පළවෙනි ප්‍රෝටෝන ප්‍රෝටෝන කියන්නේ H+ කීතමුක වෙන ප්‍රෝටෝන එතකොට මොකක්ද වෙන්නේ මෙයා ධන ආරෝපිත එතකොට ධන ආරෝපිත නම් අපි සාමාන්‍ය විද්‍යුත් ශේෂයක් සැලකුවොත් මෙයා කොයි පැත්තට අපගමනය වෙන්නේ ඍණ පැත්තට හරි එහෙනම් එයා හරි न्यूट्रॉन न्यूट्रॉन क्या है अभी दानवा न्यूट्रॉन वर्ल्ड आरोपण या क्या है यार इसका दया कितना ही दिए ये ना मैं आप अगर मने बिन्ने ना यार के लिंगा मंग कर ये लगता है अभी तो तीन हीलियम परमाणु ये तो हीलियम परमाणु का तो दिन परमाणु अपने दानारोपण है ऋणारोपण है समान है ये ඊළඟට වාර දීලා තියෙනවා ඉලෙක්ට්‍රෝන. ඒතර ඉලෙක්ට්‍රෝන කියන්නේ අපි දන්නා මොන ආරෝපිතයිද? ඍණ ආරෝපිතයි. එහෙනම් විද්‍යුත් ශේෂයකදී යා කොයි පැත්තට අපගමනය වෙනවද? ධන පැත්තට අපගමනය වෙනවා. එහෙනම් මේකේ චුම්බක හා විචුම්බක හෝ කියලා තියෙන. ඒතර දෙකේම නෙවෙයි එකකයි බලාපොරොත්තු වෙන්නේ. හරි. එතකොට ওই විදිහට අපගමනය වෙන්නේ කවුද? ප්‍රෝටෝනයි අනිත් පැත්තෙන් කවුද? ඉලෙක්ට්‍රෝනයි. එහෙනම් A හා D උත්තරය අංක 4 වෙන්නට ඕන. උත්තරය අංක 4. හරි. ඊළඟ අංක 20. විකිරණශීලී මූලද්‍රව්‍යයකින් නිකුත් වන විකිරණ සම්බන්ධයෙන් අසත්‍ය ප්‍රකාශය වන්නේ අසත්‍ය එකයි අපෙන් අහන්නේ හරි එතකොට පළවෙනි එක ළමයි පළවෙනි එක කියනවා ආලෝකයේ ප්‍රවේගයෙන් ගමන් කරන්නේ නෑ අපි දන්න විදිහට ගැමා කිරණ තමයි මොකක් වෙන්නේද එයා විද්‍යුත් චුම්බක තරංගයක් නිසා අන්න යා මොකක් වෙනවද ආලෝකයේ ප්‍රවේගයෙන් ගමන් කරනවා රික්තකයකදී හරි එහෙනම් එතකොට මේක සෑම එකටම පොදු නැති නිසා ඒක වැරදි අංක B ඇල්ෆා කිරණ වලට බීටා කිරණ වලට වඩා ප්‍රබල අයනීකරණ බලයක් ඇත ළමයි මෙන්න මේක මතක තියාගන්න මෙන්න මේක තමයි ඔයගොල්ලෝ MCQ පොයින්ට් එකේ හැමදාම අහන එක මතක තියාගන්න මේ පැත්තට යනකොට තමයි විනිවිද යාමේ හැකියාව වැඩි වෙන්නේ මේ පැත්තට විනිවිද යාම වැඩි වෙනවා මේ පැත්තට ගත්තොත් මොකක් වැඩි වෙනවද අයනීකරණ හැකියාව මොනවා වෙනවද වැඩි වෙනවා හරිද ඒ කියන්නේ ආරෝපණය වැඩි වෙන නිසා අයනීකරණ හැකියාව වැඩි වෙනවා වේගය වැඩි වෙන නිසා විනිවිද යාමේ හැකියාව වැඩි වෙනවා හරි හරි දොරපයිනේක ඇල්ෆා කිරණ වලට වඩා බීටා කිරණ වලට B ඇල්ෆා කිරණ වලට බීටා කිරණ වලට වඩා ප්‍රබල අයනීකරණ හැකියාවක් ඇත ඔහු ප්‍රකාශයේ හරි ඊළඟට ගැමා කිරණ වලට ඉතා ඉහළ විනිවිද යාමේ බලයක් ඇත අනිවාර්යෙන් ගැමා කිරණ වලට තමයි විනිවිද යාමේ හැකියාව බලය වැඩිම හරි ගැමා කිරණ අධික ශක්තියක් ඇති විද්‍යුත් චුම්බක විකිරණයකදී ඔහු අපි කිව්වා අර විද්‍යුත් චුම්බක වර්ණාවලියෙත් අපි ලිව්වා එයාට විද්‍යුත් චුම්බක විකිරණයක් එයාට අධික ශක්තියක් තියෙනවා ඒක නිසා ඒකේ ළමයි හරි උත්තර B C D එතකොට B C D වෙනකොට ඇවිල්ලා මොකක් වෙනවද උත්තරය ඇවිල්ලා පහ වෙනවා හරි ඊළඟට අපි යනවා කොටුවේ ප්‍රශ්න වලට සත්‍ය අසත්‍ය ප්‍රශ්න හරි පළවෙනි එක කැතෝඩ කිරණ ගමන් මාර්ගයේ හබල් සකයක් කැතෝඩ කිරණ ගමන් කරන මාර්ගයේ අපි ඇවිල්ලා හබල් සකයක් තියෙනවා ඒ හබල් සකයක් තිබ්බන් පස්සේ හබල් සකේ භ්‍රමණය වෙනවලු. ඉතින් අපි දන්නවා ළමයි මොකද්ද? අපි කැතෝඩ කිරණ වල ಗುಣ කතා කරලා තියෙනවා මොකද්ද? සල්ල රේඛිය ගමන් කරනවා. විද්‍යුත් ශේෂයකදී අපගමනය වෙනවා. චුම්බක ශේෂයකදී අපගමනය වෙනවා. තුනී ලෝහ පත්‍රා රහ විනිවිද යනවා. හබල් සකයක් තිබුදින් ඒක ඇවිල්ලා මොකක් කරනවද? භ්‍රමණය කරනවා. ඒතර ඒ වගේ අපි විශේෂ ගුණාංග කීපයක් කතා කරලා තියෙනවා. ඒතර මේකේ ඔව් හබල් සකයක් භ්‍රමණය වෙනවා හේතුව කැතෝඩ කිරණ වලට ගම්මෙතාවයක් තියෙන නිසා. ගම්මිතාවයක් තියෙන්න එපා අනිවාර්යයෙන් හබල් සකයක් භ්‍රමණය කරන්න හබල් සකේ මෙහෙම අපි ඇදලා පෙන්නුවා ක්ලාස් එකේ අනිවාර්යෙන් බලයක් ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒතර බලයක් ක්‍රියාත්මක වෙන්න නම් ගම්මිතාව වෙනසක් තියෙන්න ඕනේ. ඒතර ගම්මිතාව වෙනසක් තියෙන්නේ ඇවිල්ලා මොන වලද? එයාට ගම්මිතාවයක් තිබුතින් විතරයි. එහෙනම් දෙවෙනි එකේ කියනවා කැතෝඩ කිරණ වලට ගම්මිතාවයක් ඇත ඔව් ප්‍රකාශය. හරි. දෙවෙනි එකෙන් පළවෙනි එක පහදනවා උත්තරය අංක 1. හරි දෙවෙනි එක. 22. 22 ළමයි මං තාම ඔයගන්න මේ කළා නැහැ. නමුත් මම ඉස්සරහට ඔයගන්න කරනවා. මෙන්න මේක මතක තියාගන්න. ඉලෙක්ට්‍රෝන කරන ශක්තිය ගත්තොදි මෙන්න මේ පොයින්ට් එක මෙන්න මේ දෙක විතර මතක තියාගන්නකෝ දැන්. ඉලෙක්ට්‍රෝන කරන ශක්තිය අඩු වෙන්නේ මේ ධන වෙන තුන් දෙනෙක් ඉන්නවා අපේ සිලබස් එකේ. ඉලෙක්ට්‍රෝන කරන එන්තල්පිය ධන වෙන තුන් දෙනෙක් ඉන්නවා. කවුද තුන් දෙනා? බෙරිලියම්, නයිට්‍රජන්, මැග්නීසියම්. මෙන්න මේ තුන් දෙනාගේ ඉලෙක්ට්‍රෝන කරන එන්තල්පීන් ධන. ධන. එච්චරක් මතක තියාගන්න. ධන. මේක ඉස්සරහට ගන්නනවා. මේක අර පොඩ්ඩක් ඇවිල්ලා ඔයගන්ට තේරුම් ගන්න අපහසු නිසා තමයි මම දෙවෙනි පාඩම අන්තිම වෙනකම් මේක තියාගත්තේ. පළවෙනි පාඩමේ කොටසක් දෙවෙනි පාඩම අන්තිම වෙනකම් තියාගත්තේ. මේක පොඩක් ළමයිට තේරුම් ගන්න අපහසු නිසා. ඒතර ඒකම උගන්වනවා ඉස්සරහට. හරි හරි. ඊට පස්සේ ධන වෙන ඇවිල්ලා මතක තියාගන්න ධන නැත්නම් තාප අවශෝෂක වෙන තුන් දෙනෙක් ඉන්නේ.
ආපහු 17 වෙනි කාණ්ඩයේ ඔයක වෙනස් වෙන්නේ ෆ්ලෝරීන් ක්ලෝරීන් බ්‍රෝමීන් ගත්තොතින් ක්ලෝරීන් තමයි වැඩිම Cl වැඩි ඊට පස්සේ ෆ්ලෝරීන් අඩුම වෙන්නේ බ්‍රෝමීන් ඔන්න ඔය දෙක ඔය MCQ අහන හැමදාම MCQ අහන දෙක මේ දෙක විතරක් මතක තියාගන්න හරි තා ඉලෙක්ට්‍රෝන කරන එන්තල්පිය දන වෙන තුන්දෙනායි කවුද දන වෙන තුන්දෙනා බෙරිලියම් නයිට්‍රජන් මැග්නීසියම් ඊට පස්සේ ඉලෙක්ට්‍රෝන කරන එන්තල්පිය ගත්තොතින් 17 වෙනි කාණ්ඩයේ ඉලෙක්ට්‍රෝන කරන එන්තල්පිය වෙනස් වෙන්නේ කොහොමද බ්‍රෝමීන් ගේ අඩුයි ඊට පස්සේ ෆ්ලෝරීන් ඊට පස්සේ ක්ලෝරීන් හරි එතකොට දැන් මේකේ තියෙන විදිහට ක්ලෝරීන් හි ක්ලෝරීන් ඉලෙක්ට්‍රෝනයක් ලබා ගැනීමේදී පිට කරන ශක්තිය ෆ්ලෝරීන් ඉලෙක්ට්‍රෝනයක් ලබා ගැනීමේදී පිට කරන ශක්තියට වඩා වැඩි ඔව් එයාගේ වැඩිම නිසා එයා හරි ඊළඟ එක ක්ලෝරීන් වල ඉලෙක්ට්‍රෝන බන්ධුතාවය ෆ්ලෝරීන් වල ඉලෙක්ට්‍රෝන බන්ධුතාවයට වඩා වැඩි වේ ඔව් ප්‍රකාශය හරි එතකොට තමයි ශක්තිය බන්ධුතාවයේදී අපි කතා කරන්නේ විශාලත්වයක් හැමතිස්සෙම විශාලත්ව කතා එතකොට විශාලත්වයේ වැඩි කියලා දෙවෙනිගෙන් පැහැදිලි කරන එකයි උත්තරේ අංක 1 වෙන්නට ඕන හරි ඊළඟ අංක 23 ඒක මම ඉස්සරහදී කතා කරනවා අංක 23 SO2 යනු නිර්ද්‍රවීය අණුවක් වේ හරි අපි අදින් බලන්නේ SO2 අණුව දැන් SO2 අණුව ගත්තොතින් සල්ෆර් ඉන්නවා ওই විදිහට සල්ෆර් ඔක්සිජන් ඉන්නවා අපි දන්නවා ඍණ ආරෝපණ නැත්තම් විදියට දිට වන්දනයකින් සෙට් කළා සල්ෆර් ගත්තොතින් සල්ෆර් හයක් දුන්නා දැනට ඇවිල්ලා මෙතන තියෙන්නේ අපිට 1 2 3 4යි තව දෙකක් උඩින් දැන් එහෙනම් මේක කෝණික හැඩයක් තියෙන කෙනෙක්. එතකොට දැන් අපිට කියන්නේ මේක නිර්ද්‍රවීයයි. වැරදි අපි දන්නවා නිර්ද්‍රවීයද ද්‍රවීයද කියලා තීරණය කරන්නේ දීද්‍රව ගුණණය මත. ඉතින් වාත්‍ර තේරෙනවා මේ පැත්තට දීද්‍රව ගුණණයක් මේ පැත්තට දීද්‍රව ගුණණයක් උඩට දීද්‍රව ගුණණයක් ක්‍රියාත්මක වෙනවා. එතකොට මේ තුන සමාන දෙබයි තුනක්ද නැහැ. එහෙනම් මේක ඇවිල්ලා කැපෙන්නේ නැහැ. එහෙනම් මේක ද්‍රවීය අණුවක් වෙන්නට ඕනේ. හරි එහෙනම් මේ ප්‍රකාශය වැරදි. දෙවෙනි එක SO2 අණුවේ හැඩය රේඛීය වේ. එතකොට වැරදි මේක රේඛීය නෙවෙයි මේක කෝණිකයි. ඒ නිසා වැරදි වැරදි උත්තරය අංක 5 වෙන්නට ඕනේ. හරි ඊළඟට H2O සහ ඇමෝනියා හි ඉලෙක්ට්‍රොනිකල් ජ්‍යාමිතීන් සර්ව සම වේ. හරි බලමු. H2O සහ ඇමෝනියා බලමු. එතකොට H2O ගත්තොතින් ඔක්සිජන් මෙතන හයිඩ්‍රජන් මෙතන හයිඩ්‍රජන් මෙතන එකසර මෙතන එකසර මෙතන ඇමෝනියා ගත්තොතින් හයිඩ්‍රජන් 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 පහක් දීපු නිසා තව එකසර දෙකකින් ඒක පුළුවන්. හරි. එතකොට මේක තමයි ඉලෙක්ට්‍රොනිකල් ජ්‍යාමිතියයි කියන්නේ. එතකොට ඉලෙක්ට්‍රොනිකල් ජ්‍යාමිතිය අපි මොකෙන්ද තීරණය කරන්නේ විකර්ෂණ ඒකක වලින්. හරිද? එතකොට විකර්ෂණ ඒකක දෙකයි නම් රේඛීයයි. විකර්ෂණ ඒකක තුනයි නම් තලීය ත්‍රිකෝණාකාරයි. විකර්ෂණ ඒකක 4යි නම් චතුස්තලීයයි. විකර්ෂණ ඒකක 5යි නම් ත්‍රිආනති දීපිරමිඩයි. විකර්ෂණ ඒකක 6ක් නම් අෂ්ටතලීයයි. එහෙනම් මේකේ විකර්ෂණ ඒකක 1යි 2යි 3යි 4යි. එහෙනම් 4යි. එහෙනම් මෙයාගේ අවිල මොකද්ද? චතුස්තලීයයි ඉලෙක්ට්‍රොනිකල් ජ්‍යාමිතිය. මෙතන 1යි 2යි 3යි 4යි. 4යි. එහෙනම් මෙයාගේ ඉලෙක්ට්‍රොනිකල් ජ්‍යාමිතිය චතුස්තලීයයි. එහෙනම් මේකේ පරිණ ප්‍රකාශයේ හරි. දෙවෙනි එක කියනවා H2O හි ඔක්සිජන් පරමාණුව සහ ඇමෝනියා හි නයිට්‍රජන් පරමාණුව sp3 මුහුම්කරණයට ලක්ව ඇත. එතකොට sp3 මුහුම්කරණය කියන එකෙන්ම තේරෙනවා හැමදෙස්සම මතක තියාගන්න විකර්ෂණ ඒකක වලින් අපිට තීරණය කරන්න පුළුවන් සාධක දෙකයි. එකක් ඉලෙක්ට්‍රොනිකල් ජ්‍යාමිතිය තීරණය කරන්න පුළුවන් අනිත් එක මුහුම්කරණය තීරණය කරන්න පුළුවන්. මේ දෙක එකට යන. දැන් මුහුම්කරණ sp3 නම් විකර්ෂ මේ ඉලෙක්ට්‍රොනිකල් ජ්‍යාමිතියට මොකක් වෙනවද චතුස්තලීයයි. මුහුම්කරණේ sp2 නම් ඉලෙක්ට්‍රොනිකල් ජ්‍යාමිතිය තලීය ත්‍රිකෝණාකාරයි. මුහුම්කරණේ sp නම් ඉලෙක්ට්‍රොනිකල් ජ්‍යාමිතිය රේඛීයයි. එහෙනම් මේ දෙක අතර අන්තර් සම්බන්ධයක් තියෙනවා. ඒ නිසා දෙවෙනි එකෙන් පයින් එක පහදනවා උත්තරය අංක 1 වෙන්නට ඕනේ. හරි අන්තිම එක. එකම පරමාණුක ක්‍රමාංකය සහ වෙනත් ස්කන්ධ ක්‍රමාංකය සහිත ප්‍රභේද සමස්ථානික නම් වේ. ඔව් අපි කියනවා එකම පරමාණුවේ එකිනෙකට වෙනස් ස්කන්ධ ක්‍රමාංකය තියෙන ඒවා තමයි අපි සමස්ථානික කියලා හඳුන්වන්නේ. ඒ නිසා පයින් ප්‍රකාශයේ හරි. මොකද ළමයි මේක අර එකම පරමාණුව කියන එක විස්තර වෙනවා එකම පරමාණු ක්‍රමාංකය කියන එක. පැහැදිලිද කියනද? හරි. ඕකේ නේද? පරිණ ප්‍රකාශය හරි. දෙවෙනි එක එකම මූලද්‍රව්‍යයේ සමස්ථානික වල වෙනස් නියුට්‍රෝන සංඛ්‍යා ඇත. ඔව් නියුට්‍රෝන වගේ තමයි ඇවිල්ලා සමස්ථානික මොකක් වෙන්නේද? වෙනස් වෙන්නේ. එතකොට නියුට්‍රෝන සංඛ්‍යාව ඇවිල්ලා වෙනස් නම් අපි කියනවා ඇවිල්ලා යාගේ ස්කන්ධ ක්‍රමාංකය වෙනස් වෙනවා. එතකොට දෙවෙනි එක යම් තාක් දුරකට පලින එක ඇවිල්ලා මොකක් කරනවද? පහදනවා. ඒක නිසා මොකද්ද වෙන්නේ? දෙවෙනි එකෙන් පයින් එක පහදනවා උත්තරය අංක 1 වෙන්නට ඕනේ. එතකොට ළමයි අපි මේ කතා කරේ අපේ ස්තනිකර 12 වසර මේ පාර පුෂ්පදාන විද්‍යාලයේ මහානුවර ඒකේ ෆස්ට් ටර්ම් ටෙස්ට් පේපර් එක තමයි අපේ ඉන්දියන් නම් අපේ ක්ලාස් එකේ නම් හතරවෙනි පේපර් එක අපි ඩිස්කස් කළේ. එතකොට මේක බලන්න මේක බලලා තමන්ගේ අඩුපාඩු හදාගන්න. කොහේද තමන්ට අඩුපාඩු ආවේ? ප්‍රශ්න දිනවන නම් ඇවිල්ලා මගෙන් අහන්න. ඒ ටික තමයි කියන්න තියෙන්නේ. පේපර්ස් මකල්ලා ඇවිල්ලා ගොඩ දාගන්න. හරි. එහෙනම් ළමයි වැඩි ටික කරගන්න ඕනට.